අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාට තවදුරටත් එම තනතුරේ රැඳී සිටින ලෙස රාජපක්ෂ පවුල තුලින් දෙඩි බලපෑම් එල්ල වෙමින් ඇතැයි වාර්තා වේ. රාජපක්ෂ පවුලේ සමාජිකයන් එක්කයි එක දෙදෙනෙකු හැරුණු විට අන් සියලු දෙනාම කීම ඉල්ලීම් වී ඇත්තේ අග්‍රාමාත්‍යවරයා තවදුරටත් ධූරයේ රැඳී සිටිය යුතු බවයි. ආසන්න අවස්ථාවේදී අග්‍රාමාත්‍යවරයා සී ධූරයෙන් ඉල්ලා සිටීමට සූදානම් වුවත් පවුලේ බලපෑම් මත තවදුරටත් එම ධූරයේ රැඳී සිටින බව වාර්තා වේ. සෞඛ්‍ය තත්ත්වය යම් පිරිහීමකට ලක් වී ඇති නිසා විවේක ගත යුතුයයි වෛද්‍ය උපදෙස් ලැබී ඇතත් මහින්ද රාජපක්ෂ මහතා තවදුරටත් අග්‍රාමාත්‍ය ධූරයේ රැඳී සිටින්නේ පවුලේ සමාජිකයන් විසින් කරන ලද ඉල්ලීම මත බවද සඳහන්.